මේ ඉන්නේ සානක. පොරට තාම වයස අවුරුදු 12යි. ඉස්කෝලේ හත වසරේ. ඔක්කොම හොඳයි. තියෙන එකම ප්‍රශ්නේ සානක කියන්නේ උපන් ගෙයි මෝඩයෙක්. එක දවසක් තාත්තේ හ්ම් ඉස්කෝලේ ටීචර් කිව්වා විවාහය කියන එක ගැන වාක්‍ය 10ක රචනාවක් ලියන් එන්න කියලා. විවාහය ගැන රචනාවක් මේ හත වසරේ පොඩි එකෙක්ගේ? සානකගේ තාත්තා ඉතින් සානකත් එක්ක විවාහය ගැන රචනාව ලියන්න පටන් ගත්තා. වාක්‍ය 10ක රචනාවක්. සානකගේ ගෙදර ජීවත් වුණේ සානකයි තාත්තයි සානකගේ සීයයි. සීයා හිටියේ ලෙඩ ඇඳේ. කොයි වෙලෙත් සීයාට මල පහ මුත්‍රා යනවා ඇඳේදිම. දැන් සීයාට වයසයිනේ. ඒ විදිහට ටිකක් තිබ්බනම් ඇතිනේ. තව එක වාක්‍යයක් ඕනේනේ. මෙහෙම ලියපන්. මේ සියලු කරුණු ගොනු කරගත් පසු අපට කිව හැක්කේ හරිම කෙනා ජීවිතයට ආපසු කක්ක යනවා. අයියෝ තාත්තේ. සුබ උදෑසනක් ළමයින්. මම විශ්වාස කරනවා මම ඊයේ ලියන් එන්න කියපු රචනාව ඔයාලා හැමෝම ලියාගෙන එන්න ඇති කියලා. අපි එක්කෙනෙක් එකක් කියවමු. සානක පුතා කියන්න බලන්න ඔයා ලියන් ආපු රචනාව. විවාහය යනු ඕනෑම පවුල් සංස්ථාවක සමාජයක මූලික අඩිතාලමයි. ෂා! ඒ වචන ටික දිගටම කියවන්න. හරිම ලස්සනයි. අහන් ඉන්න. ආදරය මුල් කරගෙන වාගේම විවාහ යෝජනා ඇසුරින්ද විවාහයන් සිදුවේ. දැක්කද ළමයි? අන්න එහෙම තමයි නිවැරදිව රචනාවක් ලියන්නේ. වචන පාවිච්චි කරලා තියෙනවා හරිම ලස්සනයි සානක. හරියට මුල මැද අග ගොනු කරලා තියෙනවා. තව වාක්‍ය තියෙනවද පුතේ? අන්තිම වාක්‍ය සර්. කියවන්න. ඒකත් කියවන්න. මේ සියලු කරුණු ගොනු කරගත් පසු අපට විශ්වාස කළ හැක්කේ හරිම කෙනා ජීවිතයට ආපසු කක්කා යන බවයි. ඈ? කක්ක යනවා? එහෙම තමයි තාත්තා කිව්වේ. ජීවිතේ හරිම කෙනා හම්බුනාම කක්ක යනවා? පේනවනේ තත්ත්වේ. අමු මෝඩයා කියන්නේ නිකන් නෙමෙයි. කාලයත් එක්ක සානක ලොකු වුණා. සානකගේ සීයා නැති වුණා. සානකගේ තාත්තත් වයසට ගියා. හැබැයි සානකගේ මෝඩ වැඩවල කෙලවරක් තිබ්බේ නෑ. සානක වහින්න වගේ යන්නේ. ෆෝන් එක ඔබ ඔබ ඉන්නේ නැතුව ගිහිල්ලා අර වෙලේ තියෙන රෙදි ටික ගෙඩ ගනි. යකෝ තෝ රෙදි ගෙට ගත්ත හැටිද ඔය? මගේ අර හෝදපු කලිසම් ටික ඔක්කොම තෙමිලා. ඉතින් රෙදි විතරනේ ගන්න කිව්වේ. මං ඒව නම් ගත්තා. හෙලෝ හෙලෝ පුතා, මං මේ නිමල් අංකල්. තාත්තා ඉන්නවද? ආ ඔව් අංකල් ඉන්නවා. හෙලෝ හෙලෝ පුතා තාත්තා ඉන්නවද? ඔව් අංකල් තාම ඉන්නවා තාම ඉන්නවා. හෙලෝ ඔව් අංකල්. තාත්තා ඉන්නවද පුතා? ඔව් මේ ගෙදර ඉන්නේ. ඉතින් ඉන්නවනම් ෆෝන් එක දියන්කෝ. හා හා. තාත්තේ නිමල් අංකල් කතා කරනවා. හෙලෝ නිමල්. මොකද්ද බං කොල්ලට වෙලා තියෙන්නේ? ඇයි මචං මොකද්ද අවුල? ඌ පට්ට මෝඩයිනේ බං. ඌට ඔය විදිහට ගිහිල්ලා නම් ජීවිතය මලාට ජය ගන්න වෙන්නේ නෑ. මෝඩයි තමයි. ඌ ඒ වුණාට දවසක හොඳ රස්සාවක් කරාවි. මම අද කිව්වා කියලා හිතේ තියාගෙන ඉන්න. උඹේ කොල්ලට මලාට රස්සාවක් කරන්න බෑ. රස්සාවක් හොයාගත්තත් ඌට ඒකේ වැඩ කරන්න වෙන්නේ නෑ. ඌට ඒ තරම් බෑ යකෝ. ඕකෙන් මේකෙන් කොහොම හරි උනේ නිමල් අංකල්ගේ සානකගේ තාත්තගේ අතර තිබිච්ච යාළුකම නැති වෙච්ච එක. යාළුකම පළුදු වුණා. කාලය ගත වුණා. සානක ජොබ් එකකටත් ගියා. තාත්තේ මට අද මගේ පළවෙනි පඩිය හම්බ වුණා. ෂා! කොච්චර දෙයක්ද පුතේ? මට නම් හරිම සතුටුයි. මිනිස්සු මට මෝඩයා මෝඩයා කිව්වට තාත්තේ මම අන්තිමට කොහොම හරි ජීවිතේ ජයගත්තා. මට උඹ ගැන හරිම ආඩම්බරයි මගේ පුතේ. උඹට මතක ඇති ඒ කාලේ මිනිස්සු කිව්වා උඹට ජීවිතේ ජය ගන්න බෑ කියලා. සමහර මිනිස්සු කිව්වා උඹට රස්සාවක් කරන්නත් බෑ කියලා. උඹට මතක ඇතිනේ මම මේ කවුරු ගැනද කියන්නේ කියලා? මට බෑ කියපු අයව මට හොඳට මතකයි තාත්තේ. පලයන් දැම්ම පලයන්.. දැම්ම ගිහිල්ලා උඹට බෑ කියපු උන්ට පෙන්නපන් උඹේ සාර්ථකත්වය. කියපන් උඹේ පඩිය හම්බුණා කියලා අද පළවෙනි පඩිය. මට අද ඉඳන් රෑට හොඳට නිදා ගන්න පුළුවන්. තමන්ට බෑ කියපු අයට තත්ත්වෙ පෙන්නන්න යන්න සානක පිටත් වුණා. මේ ඉන්නේ මම ඔක තෝ හොයාගෙන තමයි මේ ආවේ. තොට මතකද මං ඉස්සර හැමදාම මේ පාර දිගේ ඉස්කෝලේ යනකොට තෝ මෙතනට වෙලා මගේ මූණට බෑ බෑ ගාලා හිටියා. තෝ කොච්චර බෑ කිව්වත් යකෝ මම දැන් ජීවිතේ ජයගත්තු මනුස්සෙක්. මං අද මගේ ජීවිතේ පළවෙනි පඩිය ගත්තා. ඔය බෑ බෑ කියන්නේ. කෝ අර තෝගේ යාළුවා කළුවා. ඕකට කියපන් මං වෙලා කතා කරලා ගියා කියලා. එතන බෑ බෑ කියන්නේ. Nah. Free drinks on the house.